මොර්නිං යාළුවනේ ඔන්න ඉක්මනට මේ ලෙස්ට් වෙලා එන්න වුණා කූල් නෙස්ට් එකේ ඉඳන් මම දැන් ඉන්නේ හරියටම තිස්ස චෛත්‍යය ඉස්සරහා ඉන්නේ. ඔයාලට උදේ සන්රයිස් එක ගන්න තමයි ආවේ. ඔයාලට පේන විදිහට අර පැත්තෙන් නැගීගෙන එනවා. ඒ වගේම අර තියෙන තිස්සමහාරාම වෙහෙර. ඉතින් ඉක්මනට නිින්ද ගියා පොඩ්ඩක් ඊයේ. ඉක්මනට ලෙස්ට් වෙලා ආවා. එහෙනම් යමු තව තිස්ස බලන්න දැන් තියෙනවා අපි යමු. බුදුන්ගේ ශ්‍රී ධර්මස් කන්ධා ඒවි රකිති සුන්දර සීලේ නිවන්නා තන්නෝ බුදුන්ගේ ශ්‍රී ධර්මස් යටාල වෙහෙර බලන්න තියෙනවා. ඊට පස්සේ සඳගිරි විහාරය පෙන්වන්න තියෙනවා. ඊට පස්සේ තිස්ස වැවේ අපි රයිඩ් එකක් යන්නත් තමයි බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි යමු. වතුර පිටගෙන එක සොරුවක් ළඟ. මේ තියෙන්නේ තිස්ස වැව. දැන් වතුර වැඩි වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ සොරවුවක්. මෙන්න මේ සොරවුව ඇරලා තමයි වතුර වැඩි වුණාම යෝධවැවට වතුර යවන්නේ තිස්ස වැවේ ඉඳලා. ආදින් පේන්නේ තිස්ස වෙහෙර. ඒ වගේම දූපත වටේ බෝට් රයිඩ් යනවා පේන. ඊළඟට මම එක්ක යන බෝට් රයිඩ් එකක් අපි යනවා.
දූපත වටෙන් ගිහිල්ලා මැවින් භාගයක වගේ අවුමක් ගන්න පුළුවන්. දෙන්නෙකුට රුපියල් 1000ක වගේ මිලකට. දෙන්නෙකුට රුපියල් 1000කට වගේ සානදායි මිලකට. ඔව්. තිස්ස වැව ළඟට ආවට පස්සේ ඔයාලට තියෙනවා ගොඩක් ඇඩ්වෙන්චර් ගේම්ස් තියෙනවා. එකක් ජෙස්කි රයිඩ්. මේක තමයි හැබැයි රියල් ඇඩ්වෙන්චර් එක. ගිහිල්ලා වැව වටේ දූපත වටේ යන්න පුළුවන්. හැබැයි අද්දි මතක තියාගන්න අනුරුද්ධ කිව්වා වගේ කුරුල්ලොන්ට හානියක් වෙන්නේ නැති වෙන්න යන. මොකද එයාලා බය වෙලා මේ ඉගිල්ලෙනවා. ඊට පස්සේ තව යන්න පුළුවන් ඔයාලට එන්ජින් බෝට් රයිඩ් එකක් යන්න පුළුවන් ඕනනම්. ඊට පස්සේ හංස බෝට් තියෙනවා. හංස බෝට් යන්න පුළුවන්. එහෙනම් මම තිස්ස වටේ එපිසෝඩ් එක දැන් නවත්තනවා. සන්සෙට් එක ඔයාලට පේන්නේ නැති තිස්ස වැවට සන්සෙට් එකක් දෙනවා ලස්සනට. එහෙනම් තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මගේ channel එක සබ්ස්ක්‍රයිබ් කරලා මේ වගේ තව වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.